ඕනම Sony ෆෝන් එකකට කොහොමද Global Rom එකක් දාන්න කියලා අද මම ඔයාලට කියලා දෙනවා. ඉතින් මේ වීඩියෝ එක බැලුවොත් එහෙම ඔයාලටත් පුළුවන් වෙනවා ඔයා ගාව තියෙන Sony Xperia ෆෝන් එකට ඔයාලට තනියම Global Rom එකක් ෆ්ලෑෂ් කරගන්න. ඉතින් මෙතනදී මම තෝරාගත්තේ Xperia 5 එකක්. මොකද මේකට මම ROM එකක් ෆ්ලෑෂ් කරලා පෙන්නනවා මේක කොහොමද වෙන්නේ කියලා. හැබැයි ඔයා ගාව Xperia 5 එකක්ම තියෙන්න ඕනේ නැහැ. Sony Xperia ඕනම ෆෝන් එකකට ඔයාට මේ ක්‍රමේ පාවිච්චි කරලා ROM එකක් ෆ්ලෑෂ් කරන්න පුළුවන්. ඉතින් අද මං කියලා දෙන ස්ටෙප් ටිකම තමයි ඔයාට ඔයා ගාව තියෙන Xperia ෆෝන් එකටත් පාවිච්චි කරන්න තියෙන්නේ. ඒ හින්දා මේක Sony Xperia 5 එකක් වුණාට ඔයා ගාව තියෙන ෆෝන් එකකට ඔයාට ඒක ෆ්ලෑෂ් කරන්න පුළුවන්. මේකට මම software ෆ්ලෑෂ් කරන විදිහටම. ඉතින් තව දෙයක් තමයි මේක ගැන ඔයාලා හරියටම දැනගන්න ඕනේ හින්දා අනිවාර්යයෙන්ම වීඩියෝ එකේ එක තප්පරයක්වත් මග අරගන්න එපා. මොකද එහෙම වුණොත් එහෙම සමහර විට ඔයාට මේ වැඩේ හරියට කරගන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් ඇත්තට මම ඔයාලට මේ දේවල් නිකන් කියලා දෙන්නේ. ඒ හින්දා මං හිතනවා මේ වීඩියෝ එක බලන ඔයාලා 150ක්වත් මේ channel එක subscribe කරයි කියලා. ඉතින් ඇත්තටම ඔයාලට මේක තේරෙන විදිහට පියවරෙන් පියවර මම ඔයාලට සරලවම මේක කියලා දෙන හින්දා ඔයාලට කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. මොකද මම මේකට ROM එකක් ෆ්ලෑෂ් කරන විදිහ ෆ්ලෑෂ් කරන ගමම්ම තමයි කියලා දෙන්නේ. ඒ හින්දා ඔයාලට මේක හොඳටම සරලම විදිහට මම තේරුම් කරන්න උත්සාහ කරනවා. හරි අපි එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා මේක බලමු. ඉතින් මෙතනදී ඔයාලට මුලින්ම PC එකක් ඕන වෙනවා. මේක ඩෙස්ක්ටොප් එකක් වුණත් ලැප්ටොප් එකක් වුණත් ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේක Windows 8 වලින් උඩ ඔපරේටින් සිස්ටම් එකක් තමයි තියෙන්න ඕනේ. මොකද Windows XP වලට Windows 7 වලට අපි මේ දාන softwares වැඩ කරන්නේ නැහැ. ඊළඟට තමයි ඔයාට අත්‍යවශ්‍යම දෙයක් තමයි මේකට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියෙන්න ඕනේ. අපිට පොඩි ෆයිල් වගේක් තියෙනවා ඩවුන්ලෝඩ් කරගන්නත් තියෙනවා. ඒ වගේම තමයි මේකේ ෆර්ම්වෙයා එක. ඒක අපිට ඩවුන්ලෝඩ් කරගන්නත් ඕනේ. ඇත්තටම මේ ෆර්ම්වෙයා එකට සාමාන්‍ය GB 3.5මාරක් විතර යනවා. ඒ හින්දා ඔයාට ගිගාබයිට් 3ක 4ක data ප්‍රමාණයක් නම් අවශ්‍ය වෙනවා. හරි අපිට මෙතන ඉඳලා කම්පියුටර් එකත් එක්ක තමයි වැඩ කරන්න තියෙන්නේ. අපි එහෙනම් එතෙන්ට යමු. හරි අපි මුලින්ම මෙන්න මේ ෆයිල් තුන තමයි ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් මම පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් දාලා තියෙනවා. ඒ ලින්ක් එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ ෆයිල් තුන ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරන හැටි මම කියලා දෙන්නේ නැහැ. මොකද මේකේ සරල දෙයක් තියෙන්නේ. ඔයාට ඒ ලින්ක් එක ක්ලික් කරා නම් මේක නිකම්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ලේසියෙන්ම මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මේ තුන මේ විදිහට ඩවුන්ලෝඩ් කරගෙන දැන් තියෙනවා. හරි. ඔයත් මේ තුන ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ අපි මුලින්ම මෙන්න මේ ෆ්ලෑෂ් ටූල් කියන එක අපේ PC එකට ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඉතින් මම මේක මේ විදිහට මගේ PC එකට ඉන්ස්ටෝල් කරගන්නවා. හරි මේක ඉන්ස්ටෝල් වුණාට පස්සේ අපි යන්න ඕනේ මේ ෆ්ලෑෂ් ටූල් එක ඉන්ස්ටෝල් වුණු ලොකේෂන් එකට. ඒකට මම කරන්නේ මගේ PC එකේ C drive එකේ මෙතන තියෙනවා ෆ්ලෑෂ් ටූල් කියන එකක්. මේක ඇතුළට ගිහිල්ලා මේක තියෙනවා drivers කියන ෆෝල්ඩර් එක. මේ ෆෝල්ඩර් එකට ඇතුළට ගියට පස්සේ මෙන්න මේ ඇප්ලිකේෂන් එක අපි ඕපන් කරන්න ඕනේ. හරි මේකෙදි වෙන්නේ අපේ ෆෝන් එකේ drivers අපේ PC එකට ඉන්ස්ටෝල් කරගන්න එක. ඊට පස්සේ මෙතනදී අපිට තෝරන්න drivers තෝරන්න කීපයක් එනවා. ඉතින් මෙතන උඩම දෙකයි මම Xperia 5 එකටනේ දැන් මේ ෆර්ම්වෙයා එක ඉන්ස්ටෝල් කරන්නේ. එහෙනම් මම Xperia 5 එකේ drivers ටිකයි ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. මෙතන අපිට Xperia 5 කියන එක මේ විදිහට සිලෙක්ට් කරලා ඉන්ස්ටෝල් කියන එක දෙන්න ඕනේ. ඉතින් ඔයාගේ තියෙන්නේ Xperia වෙන ෆෝන් එකක් නම් ඔයාට පුළුවන් මෙතනින් ඒක සිලෙක්ට් කරගන්න. ඔයාට පේනවා මෙතන Xperia 1 එක තියෙනවා, Xperia 8 එක තියෙනවා, Xperia AS එක තියෙනවා, Z5, XZ1 මේ විදිහට ඔයාලට මෙතන Sony Xperia ෆෝන් වල මොඩල් ටික බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ ෆෝන් එකේ මොඩල් එක මෙතන නැත්තම් එහෙම ඔයා මේ ඔක්කොම ටික සිලෙක්ට් කරලා මේ ටික ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. එතකොට ඔයාගේ ෆෝන් එකට ගැලපෙන drivers එක මෙතනින් ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉතින් දැනට මම Xperia 5 එකට drivers විතරයි මෙතන ඉන්ස්ටෝල් කරගෙන ඉඳන් මම Xperia 5 එක මේ විදිහට සිලෙක්ට් කරලා මෙතන ඉන්ස්ටෝල් කියන එක දෙනවා. හරි ඊළඟට අපිට තියෙන්නේ අපේ ෆර්ම්වෙයා ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඒකට මෙතන ඔයාලට පේනවා යටින්ම තියෙනවා Xperia Firm කියලා ඇප්ලිකේෂන් එකක්. මම කරන්නේ මේක මේ විදිහට ඕපන් කරනවා. ඉතින් මේක ඕපන් වුණාට පස්සේ අපිට මේ විදිහේ වම් අත පැත්තේ ලිස්ට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා දැනට රිලීස් වෙලා තියෙන Sony Xperia මොඩල් හැම එකක්ම වගේ. 2023 ආපුවා, 2022 ආපුවා, මෙතන තියෙනවා 2021, 2020 මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා ගාව තියෙන ඕනම Sony Xperia ෆෝන් එකකට මෙතන ROM ෆයිල් එකක් තියෙනවා, firmware ෆයිල් එකක් තියෙනවා. ඒ හින්දා
ඔයා ගාව තියෙන Sony Xperia ෆෝන් එකේ මොඩල් එක මෙතනින් සර්ච් කරලා ඔයාට ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් Xperia 5 එකටනේ ෆර්ම්වෙයාර් එකක් ඉන්ස්ටෝල් කරන්නේ. එහෙනම් මෙතන Xperia 5 කියන එක මේ විදිහට සිලෙක්ට් කරනවා. ඊට පස්සෙත් අපිට මේ විදිහේ කැටගරි ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ J අකුරෙන් පටන් ගන්න තැන ඉඳන් මේ ජපන් ලාංඡනේ තියෙන්නේ අන්න ඒවා ඇවිල්ලා ඒ හින්දා අපි දැනට ඒවා පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ අපි ෆෝන් එකේ දැනට තියෙන ROM ෆයිල් තමයි මේ විදිහට මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන උඩම තියෙන මේ ලෝකෝ වල තියෙනවා. ඊට පස්සේ ඇමරිකන් කොඩියක් තියෙනවා. ඊට පස්සේ ආයෙ ලෝකෝ වල තියෙනවා. ඉතින් මේ වගේ තමයි ග්ලෝබල් ෆර්ම්වෙයාර් තියෙන්නේ. මම මේ උඩම එක මේ විදිහට සිලෙක්ට් කරනවා. ඊට පස්සේ අපිට දකුණු අත පැත්තෙන් මෙන්න මේ විදිහේ ෆර්ම්වෙයාර් ෆයිල් කීපයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තට මෙතනදී ඔයාගේ ෆෝන් එකට හරියනම ෆර්ම්වෙයාර් ෆයිල් එක මොකක්ද කියලා හරියටම කියන්න බෑ. මොකද මගේ ෆෝන් එකට හරියන ෆර්ම්වෙයාර් ෆයිල් එක ඔයාගේ ෆෝන් එකට හරියන්නේ නැති වෙන්න පුළුවන්. ඇත්තටම එහෙම හරියන්නේ නැහැ. ගොඩක් වෙලාවට හරියනවා. හැබැයි කලාතුරකින් හරියන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් මට මෙහෙම දෙයක් වුණා. මම මෙතනින් පළවෙනි එක, දෙවෙනි එක, තුන්වෙනි එක මේ විදිහට ෆර්ම්වෙයාර් ෆයිල් 4ක් ඩවුන්ලෝඩ් කරා. ඉතින් මට හතරවෙනි එක තමයි සෙට් උනේ. ඒ කියන්නේ මෙන්න මේ හතරවෙනියට තියෙන United Kingdom කියන UK කියන ෆර්ම්වෙයාර් ෆයිල් එක තමයි මගේ ෆෝන් එකට සෙට් උනේ. අනිත් තුනම ෆෝන් එකට වැඩ කරේ නැහැ. ඒ කියන්නේ ඒ තුන ඩවුන්ලෝඩ් කරලා ඒ තුන ෆ්ලෑෂ් කරාට ෆෝන් එකට සෙට් උන්නේ නැහැ. ඒ කියන්නේ ෆෝන් එක ඔන් කරන්න බැරි වුණා. ඒ හින්දා ඔයාටත් එහෙම වෙන්න පුළුවන්. ඒ කියන්නේ පළවෙනි එක ඩවුන්ලෝඩ් කරලා ඒක ෆ්ලෑෂ් කරාට පස්සේ ෆෝන් එක ඔන් වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඊට පස්සේ අපිට දෙවෙනි එක ඩවුන්ලෝඩ් කරන්න සිද්ධ වෙනවා. ඒකත් ඩවුන්ලෝඩ් කරලා ඒක ෆ්ලෑෂ් කරාට පස්සේ ඒකටත් ෆෝන් එක ඔන් වුනේ නැත්නම් අපිට තුන්වෙනි එක try කරන්න වෙනවා. මේ විදිහට මෙතන තියෙන ෆයිල් වලින් ගැලපෙන එක තෝරන්න ඕන නම් ඔයාට සිද්ධ වෙනවා මේවා try කරලා බලන්න. ඉතින් මම හිතන විදිහට මගේ ෆෝන් එකට මේක සෙට් වුණ හින්දා ඔයාටත් මේක ගොඩක් දුරට සෙට් වෙයි. ඒ හින්දා මම මේ හතරවෙනි එක මේ විදිහට සිලෙක්ට් කරනවා. හරි මේක මම සිලෙක්ට් කරලා මෙතන දකුණු අත පැත්තේ තියෙන මෙන්න මෙතන සිලෙක්ට් කරනවා. ඊට පස්සේ අපිට මේ ඩීටේල්ස් වගේක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ සයිස් එක එහෙම මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන එක මේ විදිහට සිලෙක්ට් කරනවා. ඉතින් මේගොල්ලෝ අපෙන් අහනවා මේක සේව් කරන්න ඕනේ ලොකේෂන් එක. ඉතින් මම මෙතන මම ෆෝල්ඩර් එක සිලෙක්ට් කරලා මේක ඕකේ දෙනවා. ඊට පස්සේ අපිට මේ විදිහට මේක බලා ගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් විනාඩි කිහිපයකට පස්සේ ඔයාට මේක සම්පූර්ණයෙන්ම ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. හරි දැන් මේක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. මේ තියෙන්නේ අපි ඩවුන්ලෝඩ් කරපු ෆර්ම්වෙයාර් ෆයිල් එක. හරි දැන් තියෙන්නේ අපිට ඉතුරු ටික කරන්න. ඉතින් ඔයාලට පේනවා මෙතන තුන්වෙනියට තියෙනවා new flasher කියලා එකක්. අපි මේක මේ විදිහට එක්ස්ට්‍රැක්ට් කරගන්න ඕනේ. හරිට පස්සේ මේ විදිහේ ෆයිල් ටිකක් එනවා. අපි මේ ටික ඔක්කොම කොපි කරලා අපේ ෆර්ම්වෙයාර් ෆයිල් එක ඇතුළට පේස්ට් කරගන්න ඕනේ. හරි මේක මේ විදිහට පේස්ට් වුණා. දැන් තියෙන්නේ අපිට ROM එක ෆ්ලෑෂ් කරන වැඩි. ඉතින් මෙන්න මේ new flasher කියන ඇප්ලිකේෂන් එක මේ විදිහට ඕපන් කරන්න ඕනේ. හරි මේ විදිහ එකක් ඕපන් වෙනවා. ඉතින් ෆෝන් එක කනෙක්ට් කරන්න කලින් ඔයාලට මතක් කරන්න ඕන ඔයාගේ ෆෝන් එකේ SIM එකක් දාලා තියෙනවනම් ඔයාගේ ෆෝන් එකේ micro SD card එකක් දාලා තියෙනවනම් ඒ දෙකම අනිවාර්යයෙන්ම remove කරන්න ඕනේ. මොකද ෆෝන් එක reset වුණාම ඔයාගේ data ටිකත් ඔක්කොම නැති වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම නැති වෙනවා. ඒ හින්දා ඔයාගේ මෙමරි කාඩ් එක ඔයාගේ SIM එක දෙකම remove කරන්න ඕනේ. හරි දැන් අපි හදන්නේ අපේ ෆෝන් එක PC එකට connect කරගන්න. ඉතින් මුලින්ම ඔයා මේක power off කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙනවා volume down key එක. මේක press කරගෙන කේබල් එක මේ විදිහට කනෙක්ට් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන රතු පාට ලයිට් එකක් පත් වෙනවා. ඊට පස්සේ ඒක මෙතන කොළ පාට වෙනවා. කොළ පාට වුණාට පස්සේ ඔයා මේ විදිහට volume down key එක press කරලා තියෙන එක අතාරින්න ඕනේ. හරි දැන් ෆෝන් එක PC එකට කනෙක්ට් වෙලා ඉවරයි. අපි එහෙනම් බලමු ඉතුරු ටික කොහොමද කරන්න කියලා. හරි ඊට පස්සේ මම මේ ටයිප් කරන විදිහට ඔයාලා ටයිප් කරලා ඉස්සරහට යන්න තමයි තියෙන්නේ.
හරි දැන් ෆර්ම්වෙයාර් ෆයිල් එක අපේ ෆෝන් එකට ෆ්ලෑෂ් වෙලා ඉවරයි. දැන් ෆෝන් එක නිකම්ම මේ විදිහට පවර් ඔන් වෙනවා. ඊට පස්සේ මම මෙතනින් කේබල් එක ඩිස්කනෙක්ට් කරගන්නවා. හරියට පස්සේ ෆෝන් එක සාමාන්‍ය විදිහට සෙටප් කරගන්න තමයි තියෙන්නේ. අපි මේක සෙටප් කරගෙන බලමු ෆර්ම්වෙයාර් ෆයිල් එක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මම මෙතනදී මේක Wi-Fi වලට කනෙක්ට් කරලා තමයි මේ විදිහට සෙටප් කරන්නේ. ඉතින් මේක ඔයාට Wi-Fi වලටම කනෙක්ට් කරන්න අවශ්‍ය වෙන්නේ ඔයා ගාව තියෙන SIM එක දාලා ඔයාගේ data පාවිච්චි කරලා මේක සෙටප් කරගන්න පුළුවන්. හරි දැන් ඔයාලට පේනවා ජපන් ඇප් කිසිම දෙයක් අපේ ෆෝන් එකේ බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඔන්නෝම තමයි ෆර්ම්වෙයාර් ෆයිල් එක එහෙම නැත්නම් ග්ලෝබල් ෆයිල් එක අපේ ජපන් ෆෝන් එකට ඉන්ස්ටෝල් කරන්න. ඉතින් ඔයාටත් මේ වැඩේ කරගන්න බැරි නම් ඔයාගේ ෆෝන් එකටත් ෆර්ම්වෙයාර් ෆයිල් එකක් දාගන්න ඕන නම් ඔයාගේ ෆෝන් එකත් ග්ලෝබල් ෆෝන් එකක් වගේ හදාගන්න ඕන නම් ඔයාට මෙන්න මේ නම්බර් එකට WhatsApp message එකක් දාන එක විතරයි තියෙන්නේ. ඉතින් අපි මේක ඔයාලට කරලා දෙන්න සූදානම්ව ඉන්නවා. ඒ හින්දා මේ නම්බර් එකට කැමති නම් message එකක් දාන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද මම මගේ Sony Xperia 5 ෆෝන් එකට Global Rom එකක් ෆ්ලෑෂ් කරේ. ඉතින් ඔයාටත් පුළුවන් මේ ක්‍රමේ පාවිච්චි කරලා මම අද කියලා දුන්න විදිහට ඔයා ගාව තියෙන Xperia ෆෝන් එකකට Global Rom එකක් ෆ්ලෑෂ් කරන්න. හැබැයි මේ ක්‍රමේ ඩොකොමෝ ෆෝන් වලට සාර්ථක වෙන්නේ නැහැ. ඒකත් මම ඔයාලට මතක් කරනවා. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් කරන්න, ඒ වගේම තමයි channel එක subscribe කරන් යන්න අමතක කරන්නත් එපා. එහෙනම් අපි හැමෝම නැවතත් මේ වගේම තවත් අලුත්ම වෙනස්ම වීඩියෝ එකකින් එතකම් මම ගිහිල්ලා යන්නම්. ඔයාලට සුබම සුබ දවසක්.